දුල පුතාලට සුබ සන්ධ්‍යාවක්. අපි 6 ශ්‍රේණියේ ගණිතය පන්තිය පටන් ගන්නවා. අපි බැලුවොත් එහෙම අපි අන්තිමට කතා කරපු කොටස පොඩ්ඩක් බැලුවොත් එහෙම අපි දිශාවන් කියන කොටස කතා කරේ. එතකොට අපි දිශාවන් ගැන කතා කරේ. අපි ඒක පොඩ්ඩක් බැලුවොත් එහෙම අපි ප්‍රධාන දිශාවන් එතකොට ඒක උතුර කියන එක අපි නැගෙනහිර ගැන කතා කරේ මුලින්ම. නැගෙනහිර එතකොට නැගෙනහිර හිර නගින පැත්ත. එතකොට නැගෙනහිර කිව්වේ ඊට පස්සේ ඒකට මූණ දාලා එතන දකුණු අත පැත්ත දකුණු දිශාව කියලා කිව්වා. වම් අත පැත්ත තියෙන උතුරු දිශාවට කිව්වා. ඊට පස්සේ ඉර නගින පැත්තට විරුද්ධ දිශාවට අපි කිව්වා බටහිර කියලා. එතකොට එහෙම දිශා හතර ගැන කතා කරා. ඊට පස්සේ ඒවා අතර තියෙන දිශා එතකොට උතුරේ ඉඳන් ගියොත් එහෙම උතුර නිරිත වෘත ඊශාන දිග එතකොට මේ අවස්ථාව මම එක් පොඩ්ඩක් දක්වන්න කටින් කියනට වඩා ඒක හොඳ වෙයි. එතකොට චුට්ටක් ඉන්න මේ අවස්ථාව උතුර ඊශාන කියන එක ඊළඟට නැගෙනහිර ඊළඟට ගිනිකොන පැත්ත ඊළඟට දකුණ නිරිත බටහිර වයඹ උතුර කියන එක අපහුව આવොත් එහෙම එතකොට උතුර කලින් අපි කතා කරපු නැගෙනහිර පැත්තට මූණ දාලා එතකොට කවුරු හරි මෙතන හිටියොත් එහෙම එතකොට යාගේ දකුණු අත පැත්ත එතකොට දකුණ තියෙන්නේ වම් අත පැත්තේ තමයි උතුර තියෙන්නේ එයාට පිටිපස්සේ තමයි බටහිර තියෙන්නේ එතකොට පස්සේ එතකොට උතුරයි නැගෙනහිරයි අතර තමයි ඊශාන තියෙන්නේ. ඊළඟට නැගෙනහිරයි දකුණයි අතර තමයි තියෙන්නේ ගිනිකොන. දකුණයි බටහිරයි අතර තමයි තියෙන්නේ නිරිත. ඊළඟට බටහිරයි උතුරයි අතර තමයි තියෙන්නේ වයඹ. එතකොට දූල පුතාලා එතකොට මේක කොහොම හරි මේක මතක තියාගන්න ඕනේ. එතකොට අපි ඒක මේ කොටසේ දූල පුතාලා කොහොම හරි මතක තියාගෙන ඇති කියලා දැනගන්න. අපි බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී එතකොට අපි බැලුවොත් එහෙම මේක තිරස සහ සිරස කියන කොටස තමයි අපි කතා කරන්න හදන්නේ. තිරස සහ සිරස කියන කොටස තමයි කතා කරන්න හදන්නේ. අපි ඒක බැලුවොත් එහෙම අප මෙතෙක් සාකච්ඡා කළ දිශාවලට අමතරව යම් වස්තුවක පිහිටීම විස්තර කිරීමට අවශ්‍ය වන තවත් සංකල්ප දෙකක් තියෙනවා. එතකොට අපි මෙතෙක් එතකොට සාකච්ඡා කළ එතකොට දිශාවලට අමතරව යම් වස්තුවක පිහිටීම විස්තර කරන්න අවශ්‍ය වන තවත් සංකල්ප දෙකක් තියෙනවා. ඒක තමයි සිරසයි තිරසයි කියන එක. එතකොට දිශා අපි දන්නවා දිශා 8 එතකොට කතා කර එතකොට ඒකට අමතරව සිරස ඊළඟට තිරස කියන කොටස තමයි මෙතන කතා කරන්නේ. අපි ඒක බැලුවොත් එහෙම එතකොට ජලය පිර වූ විශාල බේසමක ජලය නිශ්චලව ඇති විට ජලයේ මතු පිට සිරස්තලයක් ලෙස සලකනවා කියලා දක්වන. එතකොට අපි බැලුවොත් එහෙම ජලය පුරවපු විශාල බේසමක් තියෙනවා. විශාල බේසමක ජලය පුරවලා තියෙනවා. ජලය නිශ්චලව තියෙනවා නම් එතකොට ජලය නිශ්චලව තියෙනවා. ඒ ජලයේ මතු පිට සිරස්තලයක් ලෙස තිරස්තලයක් ලෙස හඳුන්වනවා කියලා. එතකොට ජලයේ මතු පිට ඒක තිරස්තලයක් වෙනවා. බෑවුම් නොවන සමතලා මතු පිටක් තිරස්තලයක් ලෙස තලයක පිහිටා ඇතැයි සලකනවා කියලා දක්වනවා. තිරස්තලයක පිහිටි ඕනෑම සරල රේඛා ඛණ්ඩයක් තිරස් රේඛා ඛණ්ඩයක් කියලා හඳුන්වනවා කියලා දක්වනවා. තිරස්තලයක් පිහිටින ඕනෑම ලක්ෂ දෙකක් එතකොට එකම මට්ටමේ පිහිටා ඇතැයි සලකනවා කියලා දක්වනවා. එතකොට තිරස්තලයක පිහිටන ඕනම එතකොට ලක්ෂ දෙකක් එතකොට එකම මට්ටමක පිහිටලා තියෙයි කියලා දක්වනවා කියලා. තිරස්තලයක් මත ඇති කුඩා බෝල කිහිපයක් මෙතන සලකලා බලමු කියලා දක්වනවා. එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ස පිහිටා ඇතේ කියන. එතකොට එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ස පිහිටලා තියෙන. එක් බෝලය එතකොට අනෙක් බෝලවලට මොකද වෙලා තියෙන්නේ? තිරස්ස පිහිටලා තියෙන්නේ.
තවද ඒවා එකම තිරස් මට්ටමේ ඇතැයිද කියන්න පුළුවන් කියලා දක්වන. එතකොට ඒවට අමතරව එතකොට එකම තිරස් මට්ටමේ ඇතේ කියලාත් කියන්න පුළුවන් කියන. එතකොට ඒවා එකම තිරස් මට්ටමේ තියේ කියලා කියන්න පුළුවන් කියන. අපි ඒ ටික පොඩ්ඩක් බැලුවොත් එහෙම එතකොට අපි එතන ඒ කතා කරපු ටික පොඩ්ඩක් බැලුවොත් එහෙම එතකොට අපි මෙතන මේ කියන කොටස අපි කලින් දිශා එතකොට කලින් 8ක් ඉගෙන ගත්ත. එතකොට දිශා 8ක් ඉගෙන ගත්තා. එතකොට මේ දිශා 8 එතකොට දිශා 8ට අමතරව අපි සිරස් තිරස් කියන එතකොට අපි කියන සංකල්පය තියෙයි කියලා. එතකොට එතකොට අපි බැලුවොත් එහෙම එතකොට මේකෙදි සිරස් කියන සංකල්පයයි එතකොට තිරස් කියන සංකල්පයක් තියෙනවා කියන එක. එතකොට කලින් අවස්ථාවේදී එතකොට අපි දිශා 8 කියන එක අපි ඉගෙන ගත්ත. මෙහෙම දිශා 8ක් කියන එක. එතකොට මම ඒක මෙතන දක්වන්නම්. එතකොට දිශා 8ක් කියන එක මෙහෙම ඉගෙන ගත්තා අපි කලින්. දිශා 8ක් ඉගෙන ගත්ත. එතකොට මේක එතකොට මේ අපි ඉන්න එතකොට සිරස්තලයක් තිරස්තලයක් එහෙම බැලුවොත් එහෙම අපි බැලුවොත් එහෙම තිරස්තලය. ඒ තිරස්තලය එතකොට දිශා 8 මේ ආකාරයට තියෙනවා. එතකොට මේ අපි මේ වගේ ඒ කියන්නේ තිරස්තල ඒවා අපි එකට තිරස්තලයක් කියලා කිව්ව. එතකොට මෙහෙම මේ ආකාරයෙන් තියෙන තල. ඊළඟට මේකට කෙලින්ම ලාම්බක වන ඒ තලයට තමයි අපි කියන්නේ සිරස්තලය කියලා. හරි මැදින් යන ඒකට කොටස. ඒක නිසා දූල පුතාලා මොකක් හරි රෝටු කෑල්ලක් අරගෙන මේකේ මෙහෙම ලකුණු කරාම එතකොට අපිට පුළුවන් මෙතන මම ඒක පොඩ්ඩක් එහෙම වුණා. ඒක බැලුවොත් එහෙම එතකොට මේ කොටස එතකොට මෙතන මේකෙදි ඊට පස්සේ මෙතන අපිට මේ හරහා ගමන් කරන රේඛාවක් අඳින්න පුළුවන්. චුට්ටක් ඉන්න දුර පුතාලා. චුට්ටක් ඉන්න. එතකොට මේ අවස්ථාව එතකොට සිරස්තලයක් තියෙනවා. එතකොට මෙතන සිරස්තලයක් තියෙනවා. ගහක් කියලා හිතන්න ඕන දුර පුතාලා. ගහක් තියෙනවා. මොකක් හරි පොල් ගහක් හරි මොකක් හරි මෙහෙම තියෙනවා පොල් ගහක්. මේකේ මෙහෙම මේ පැත්තට කණුවක් බැඳලා තියෙනවා. මේ පැත්තට කණුවක් බැඳලා තියෙනවා. ඒ අතර මෙහෙම කණු බැඳලා තියෙයි කියලා හිතුවොත් එහෙම. එතකොට මේක නැගෙනහිර පැත්තට තියෙන එක. එතකොට මේ අවස්ථාවේදී නැගෙනහිර කියනවා. මේක එතකොට බටහිර. මේක එතකොට උතුර. මේක දකුණ. මෙහෙම එතකොට අපිට දක්වන්න පුළුවන්. එතකොට ඊළඟට මේවා ඊසාන එතකොට එහෙම අපිට ගිනි කොන නිරිත වයඹ කියලා ලකුණු කරන්න පුළුවන්. එතකොට මේ මැද පොල් ගහ තියෙන තලය එතකොට ඒකට අපි කියනවා සිරස් තලය කියලා. සිරස කියලා කියනවා මේ අනිත් එතකොට මේ දිශා තියෙන මේ දිශා තියෙන එතකොට මේ වටේ තියෙන තලයට අපි කියනවා තිරස කියලා. මේක එතකොට තිරස් තලයක් වෙනවා මේ දිශා තියෙන තලය තිරස. එතකොට දූල පුතාලට එතකොට ඒක ඒ කොටස වැටෙනවා කියලා හිතනවා. එතකොට සිරස්තලය කියලා කියන්නේ උඩට තියෙන කොටස, තිරස්තලය කියලා කියන්නේ වටේ තියෙන කොටස. අපි වටේ තියෙන කොටස එතකොට. එතකොට මේ පොළව බැලුවොත් එහෙනම් පොළවට සමාන්තර කොටස තමයි කියන්නේ අපි මේ තිරස්තලය කියලා.
අපි ඒක පොඩ්ඩක් ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒක ලියා ගන්න විදිය පොඩ්ඩක් බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී මෙතන මේ කොටස අපි කොහොමද ලියාගන්නේ කියන එක බැලුවොත් එහෙම එතකොට අපි ඒ තිරස්තලය කියන එක කොහොමද ලියාගන්නේ කියන එක අපි මෙතන පොඩ්ඩක් බලන්න. එතකොට අපි බැලුවොත් එහෙම එතකොට ඒක දුර පුතාලා මේ කොටස ලියා ගන්න එක වැදගත්. එතකොට යම් වස්තුවක පිහිටීම විස්තර කිරීමට තිරස හා සිරස අවශ්‍ය වේ කියලා. එතකොට අවශ්‍ය වේ. එතකොට යම් වස්තුවක පිහිටීම විස්තර කරන්න සිරසයි තිරසයි කියන එක අවශ්‍ය වෙනවා කියන එක තමයි මෙතනදී අපි කතා කරන්නේ. එතකොට අපි මෙතන ලියාගත්තේ දැන් ලියාගත්ත කොටස. එතකොට අපි මෙතන සිරස තිරස කියන කොටස ගැන කතා කරන්නේ. එතකොට යම් වස්තුවක පිහිටීම විස්තර කරන්නේ. එතකොට තිරස සහ සිරස අවශ්‍ය වෙනවා කියලා. එතකොට යම් වස්තුවක පිහිටීම විස්තර කිරීමට තිරස සහ සිරස අවශ්‍ය වෙනවා. ඒක දුර පුතාලා එතකොට ලියාගන්නේ කොටස. එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස අපි බලන්න බැලුවොත් එහෙම එතකොට මේ කොටස ලිව්වොත් එහෙම එතකොට දුර පුතාලා ජලය පිර වූ විශාල බේසමක ජලය නිශ්චලව ඇති විට ජලයේ මතු පිට තිරස්තලයක් වේ. ජලය පිර වූ බේසම විශාල බේසමක ජලය චලනය නිශ්චලව ඇති විට ජලයේ මතු පිට තිරස්තලයක් වෙනවා. ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට අපිට මේකත් ලියා ගන්න පුළුවන්. එතකොට බෑවුන් නොවන සමතලා මතු පිටා තිරස්තලයක පිහිටා ඇත කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් තිරස්තලයක් වී කියලා ලියන්න පුළුවන්. බෑවුමක් නැති සමතලා පිට්ටනියක් වගේ කොටසක් මෙතන කියන්නේ. එතකොට පිට්ටනියක් වගේ දෙයක්. එතකොට සමතලා. එතකොට
මේ කොටසක්. එතකොට ඒක තිරස්තලයක් වෙනවා කියලා. බෑවුන් නොවන එතකොට සමතලා මතු පිටක්. එතකොට ඒක පිට්ටනියක් වගේ එකක්. එතකොට ඒක තිරස්තලයක් වෙනවා කියලා. ලියාගෙන ඉවරයි සර්. හරි ඕකේ අපි ඊළඟ කොටස බලන්න බලාපොරොත්තු වෙන එතකොට අපි බැලුවොත් එහෙම එතකොට අපි බැලුවොත් එහෙම එතකොට අපි තිරස්තලය කියන එක දූල පුතාලට එතකොට තේරුම් ගන්න පුළුවන් කියලා හිතනවා. එතකොට මේ අවස්ථාවේදී තිරස්තලයක පිහිටි ඕනෙම සරල රේඛා ඛණ්ඩයක් අපි තිරස් රේඛා ඛණ්ඩයක් කියලා කියනවා කියලා දක්වලා තියෙනවා. එතකොට මෙතන මේ තිරස්තලයක එතකොට අපි පිහිටන ඕනම එතකොට තිරස්තලයක් නම් මේක පිහිටි මේ ඕනම මේ සරල රේඛා ඛණ්ඩයක් එතකොට අපි තිරස් රේඛා ඛණ්ඩයක් කියලා කියනවා. එතකොට මේ තිරස්තලය මත එතකොට ඒක මත පිටින් එතකොට අපි දූල පුතාලා බැලුවොත් එහෙම පිටණියක් මැද එතකොට හරි මොකක් හරි අපි හිතුවොත් එහෙම මේ කොඩි එල්ලන කණුවක් ඒ වගේ බාර් එකක් එහෙම මේ තියලා තියුවොත් එහෙම නැත්නම් එල්ල විසි කරන එල්ල පිටණිය මැදින් තියලා තියුවාම ඒකත් එතකොට මේ තිරස් රේඛා ඛණ්ඩයක් වෙනවා. ඒ කියන්නේ ඒ තිරස්තලය මත තියෙන සරල රේඛාවක් එතකොට. ඒක නිසා එතකොට කොඩි මේ එල්ල විසිකරන එක එල්ල ඒක ඒ පිට්ටනිය මැද තියලා තියුවාම ඒක එතකොට ඒක තිරස් රේඛා ඛණ්ඩයක් වෙනවා. ඒ වගේම කොඩිය ඔසවන ඒ කොඩි කණුවේ ඒ බාර් එක එතකොට ඒක පිට්ටනිය මැද තියලා තියුවොත් එහෙම එතකොට ඒකත් එතකොට තිරස් රේඛා ඛණ්ඩයක් වෙනවා. ඒ කොටසත් එතකොට තිරස් රේඛා ඛණ්ඩයක් වෙනවා. අපි කතා කරන්නේ තිරස සහ සිරස කියන කොටස අපි දැන් ටිකකට කලින් ඉඳන් එතකොට කතා කරන්නේ එතකොට තිරසයි සිරසයි කියන කොටස කතා කරන්නේ අපි දැන් ඒකේ ලියා ගන්න ඊළඟ කොටස ලියා ගන්න එතකොට තිරස් රේඛා ඛණ්ඩයක් කියන කොටස. එතකොට පිට්ටනියක් අපි මේ කතා කරන පිටුව කිව්වොත් එහෙම අපි කතා කරන්නේ 101 වෙනි පිටුව 101 වෙනි පිටුව අපි කතා කරන්නේ. එතකොට අපි 101 වෙනි පිටුව කතා කරන්නේ එතකොට තිරසයි සිරසයි කියන කොටස. එතකොට අපි මේ ඒකේ ඊළඟ කොටස අපි මෙතන ඉඳන් අද පටන් ගත්තේ. අපි ඊළඟ කොටස ලිව්වොත් එහෙම තිරස් රේඛා ඛණ්ඩයක් කියන කොටස තමයි අපි ලියන්න හදන්නේ. එතකොට ඒක මම කලින් කිව්වා වගේ අවස්ථාව. එතකොට ඒක පිට්ටනිය මැද අපි එල්ල විසි කරන එල්ල තියලා තියුවොත් එහෙම පිට්ටනිය එතකොට ඒක තිරස් තලයක් වෙනවා. ඒක මත තනි රේඛාවක් වගේ. එතකොට මේ අවස්ථාවේදී එල්ල විසි කරන එකේ එල්ල එතන තියලා තියෙනවා. එතකොට ඒක මොකද වෙන්නේ? එතකොට ඒක තිරස් රේඛා ඛණ්ඩයක් කියලා තමයි කියන්නේ. අපි ඒක ලිව්වොත් එහෙම එතකොට දූල පුතාට ලියන්න පුළුවන් තිරස් රේඛා ඛණ්ඩය කියලා. තිරස් රේඛා ඛණ්ඩය කියලා දූල පුතාලට ලියන්න පුළුවන්. තිරස් රේඛා ඛණ්ඩය කියලා. තිරස්තලයක පිහිටන ඕනෑම සරල රේඛා ඛණ්ඩයක් කියන එක තියාගන්න. එතකොට තිරස්තලයක පිහිටි එතකොට මේ අවස්ථාවේදී ඕනෑම සරල රේඛා ඛණ්ඩයකට කියනවා එතකොට තිරස් රේඛා ඛණ්ඩයක් කියලා. තිරස්තලයක පිහිටන ඕනෑම සරල රේඛා ඛණ්ඩයක් තිරස් රේඛා ඛණ්ඩයක් වෙනවා කියන්නේ.
අපි ඒක දුර පුතා ලියාගෙන ඉවර නම් අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි මෙතනදි කතා කරේ එතකොට මේ අවස්ථාවේදී තිරස්තලයක මොකක් හරි සරල රේඛා ඛණ්ඩයක් තියෙනෝ නම් ඒකට එතකොට අපි මේ තිරස් රේඛා ඛණ්ඩය කියලා කියනවා කියන එක තමයි අපි කතා කරේ. අපි බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස එතකොට බැලුවොත් එහෙම අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට තිරස්තලයක පිහිටන ඕනම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටා ඇතැයි කියනවා කියලා. එතකොට තිරස්තලයක් නම් එතකොට අපි මේ කොටසත් බැලුවොත් එහෙම එතකොට තිරස්තලයක් තියෙනවා. තිරස්තලයක් තියෙනවා ඒකේ පිහිටන ඕනම ලක්ෂ දෙකක්. එතකොට මෙතන ලක්ෂයක් තියෙකියු මෙතන ලක්ෂයක් තියෙකියු. එතකොට මේ මේස උඩ තියෙන්නේ එතකොට ඒ ලක්ෂ දෙකම. එහෙනම් එතකොට තිරස්තලයක පිහිටන ඕනම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටන. එතකොට මේ මේසේ උස කොහෙන් බැලුවත් සමාන නම් එතකොට මේ මේසේ එතකොට එතකොට මේ තලය මත එතකොට තියෙන ලක්ෂ දෙකේම උස මොකද වෙන්නේ පොළවේ ඉඳන් සමාන වෙනවා. පොළවේ ඉඳන් ඒකට තියෙන උස සමාන වෙනවා. එතකොට ලක්ෂ දෙකේ මොන එකක් වුණා. එතකොට අපි බැලුවොත් එහෙම එතකොට තිරස්තලයක පිහිටන ඕනෙම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටලා තියෙනවා නම් එතකොට මේ තිරස්තලයක පිහිටන ඕනම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටලා තියෙයි කියලා අපි කියනවා කියන එක. එතකොට ඒක උස මේ අවස්ථාවේදී මේ සීමාන්තයට එතකොට උස කියන එක කොහෙන් බැලුවා සමාන. එතකොට ඒක තිරස්තලයක් හින්දා. එහෙනම් ඒක මත තියෙන ලක්ෂ දෙකක් මොකද වෙන්නේ? ඒක සමාන වෙනවා කියන්නේ. දුල පුතාල ලියා ගන්න. එතකොට තිරස්තලයක පිහිටන ඕනම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටා ඇත. දුල පුතාල එතකොට ලියා ගන්න. එතකොට තිරස්තලයක පිහිටන ඕනම ලක්ෂ දෙකක් එකම මට්ටමේ පිහිටලා තියෙනවා. ලියාගෙන ඉවරයි සර්. ඕකේ අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි පුතාට. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනකොට මේ අවස්ථාවේදී ඊළඟට දක්වලා තියෙන කොටස බැලුවොත් එහෙම තිරස්තලයක මේ අවස්ථාවේදී තිරස්තලයක් මත ඇති කුඩා බෝල කිහිපයක් සලකන්න කියලා දක්වනවා. එතකොට මේ තිරස්තලය මත කුඩා බෝල කිහිපයක් එතකොට මෙතන තියෙනවා කියන එක. එතකොට මේ අවස්ථාව එතකොට බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේ තිරස්තලය මත එතකොට කුඩා බෝල කිහිපයක් තියෙනවා. එහි එක් බෝලය අනෙක් බෝලවලට මෙතන මේ කොටස මම කියවන්නේ එහි එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ව පිහිටලා තියෙයි කියලා. එතකොට මේ අවස්ථාවේදී එතකොට එක බෝලයක් අනෙක් බෝලයට තිරස්ව පිහිටලා තියෙයි කියලා. ඒවා එකම තිරස් මට්ටමේ ඇතැයිද කියන්න පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී මේ මේස කියන තිරස්තලයේ එතකොට මේ බෝල තියෙනවා නම් එතකොට ඒව එකම තිරස් මට්ටමේ තියෙන. එතකොට අපි ඒක පොඩ්ඩක් තව බැලුවොත් එහෙම එතකොට අපි ඊළඟ කොටසට සිරස් කියන කොටසට යන්න බලාපොරොත්තු වෙන. එතකොට ඊළඟට අපි ඒක තව ටිකක් බැලුවොත් එහෙම එතකොට මේ කොටස මේකෙදී එතකොට තිරස්තලයක් මත ඇති කුඩා බෝල කිහිපයක් සලකනවා කියලා. එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ව පිහිටා ඇතැයි කියනවා කියලා. ඒවා එකම තිරස් මට්ටමේ ඇතේ කියලා. එතකොට මේ අවස්ථාවේදී අපි ලියා ගන්න බලාපොරොත්තු වෙනවා මේසයක් මත ඇති
කුඩා බෝල වල මේසයක් බෝල මේසයක් මත ඇති එතකොට මේ අවස්ථාවේදී එතකොට මේසයක් මත ඇති. එතකොට මේසයක් මත ඇති කියන එක. එතකොට මේ අවස්ථාවේදී බැලුවොත් එහෙම එතකොට මේසයක් මත තියෙන කුඩා බෝල එතකොට මේ අවස්ථාවේදී මේ ඒවා එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ස පිහිටලා ඇතේ කියලා කිව්වොත් එහෙම එතකොට ඒවා එකම තිරස් මට්ටමක තියේ කියන එක තමයි කියන්නේ. මේසයක් මත ඇති කුඩා බෝල එතකොට කිහිපයක් එතකොට අපි බැලුවොත් එහෙම එතකොට මේසයක් මත ඇති කුඩා බෝල වල එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ස පිහිටයි කියලා ලියන්න පුළුවන් අපිට. එතකොට මේ අවස්ථාවේදී මේසයක් මත ඇති කුඩා බෝලවල එතකොට එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ස පිහිටයි. එතකොට මේසයක් මත ඇති කුඩා බෝලවල එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ව පිහිටනවා කියලා. මේසයක් මත ඇති කුඩා බෝලවල එක් බෝලය අනෙක් බෝලවලට තිරස්ව පිහිටනවා කියන. දුල පුතා ලේඛ ලියාගෙන ඉවරුනහම කියන්න අපිට ඊළඟ කොටසට යන්න පුළුවන්. එතකොට දුල පුතා හරි ඕකේ බොහොම ස්තුතියි. අපි බැලුවොත් එහෙම එතකොට මේ ඊළඟ කොටස අපි බැලුවොත් එහෙම අපි ඊළඟට කතා කරන්න හදන්නේ එතකොට සිරස් රේඛාවක් කියන කොටස තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි කතා කරන්න බලාපොරොත්තු වෙන එතකොට සිරස් රේඛාවක් කියන කොටස. අපි ඒක බැලුවොත් එහෙම එතකොට අපි බැලුවොත් එහෙම එතකොට ඒ කොටස අපි ඒ කොටස බැලුවොත් එහෙම කුඩා බරක් නූලක ආධාරයෙන් යම් ස්ථානයක එල්ලා ගන්න කියලා දක්වලා තියෙනකොට මේ කුඩා බරක් එතකොට කුඩා බරක් එතකොට නූලක් ආධාර කරලා යම් ස්ථානයක වහලේ හරි කොවන්නේ කොහේ හරි එල්ල ගන්න කියන එක තමයි කියන්නේ. එම බර නිශ්චල වූ විට නූල පිහිටන රේඛාව සිරස් රේඛාවක් ලෙස සලකනවා කියලා. එතකොට මේක එතකොට වහලේ හරි මෙහෙම එතකොට කුඩා බාරක් එල්ලුවාම ඒ බර නිශ්චල වුණාම එතකොට ඒ බර පිහිටන රේඛාවට එතකොට මේ අවස්ථාවේදී නූල දිගේ තියෙන රේඛාවට අපි කියනවා සිරස් රේඛාවක් කියලා. එතකොට මම කලින් අවස්ථාවේදී එතකොට ඇඳපු කොටස එතකොට මොකක් හරි ඒක එතකොට ඒ ඉහළ ඒ කියන්නේ ඉහළට තියෙන කොටස පහළට තියෙන කොටස තමයි ගොඩාක් වෙලාවට අපි සිරස් රේඛා කොටස කියලා කියන්නේ. යම් තලයක සිරස් රේඛාවක් ඇත්නම් එය සිරස් තලයක් කියලා කියනවා. එතකොට අපි යම් තලයක එතකොට මේ අවස්ථාවේදී
එතකොට මේ අවස්ථාවේදී එතකොට යම් තලයක එතකොට සිරස් රේඛාවක් තියෙනම් ඒකට සිරස් තලයක් කියලා කියනවා කියන්නේ. යම් තලයක සිරස් රේඛාවක් තියෙනම් ඒකට සිරස් තලයක් කියලා කියනවා කියන එක. අපි ඒක බැලුවොත් එහෙම එතකොට තිරස් තලයක ඇති ඕනම රේඛාවක් තිරස් රේඛාවක් වුවද සිරස් තලයක ඇති ඕනම රේඛාවක් සිරස් රේඛාවක් නොවේ කියලා දක්වලා තියෙනවා. ඒ කියන්නේ දුර පුතාලා එතකොට මේ අවස්ථාවේදී තිරස් තලය අපි හිතුවොත් එහෙම මේ වගේ තිරස් තලයක් තියෙයි කියලා. එතකොට මේකේ ඕනම රේඛාවක් අපි ඇන්දොත් එහෙම මෙහෙම රේඛාවක් ඇන්දොත් එහෙම මේක තිරස් රේඛාවක් වෙනවා. නමුත් මේක අපි සිරස් තලයක් මෙහෙම සිරස් තලයක් තියෙයි කියලා කිව්වොත් එහෙම මේකේ අඳින ඕනම රේඛාවක් සිරස් රේඛාවක් වෙන්නේ නැහැ කියන එක තමයි දීලා තියෙන්නේ. අපිට පුළුවන් මේ ආකාරයට හරහට රේඛාවක් අඳින්න නමුත් මේක සිරස්ත නැහැ. එහෙනම් අපිට ඒකට සිරස් රේඛාවක් වෙනමම අඳින්න වෙනවා. එතකොට අපි බැලුවොත් එහෙම එතකොට සිරස් රේඛාවක් අපි වෙනම අඳින්නොත් එහෙම මේක හරියට මෙහෙම මේ ආකාරයට සිරස්ව අඳින්න ඕන. මෙහෙම අඳින රේඛාවක් විතරයි මේ අවස්ථාවේදී සිරස් රේඛාවක් වෙන්නේ. අනිත් ඒවා එතකොට තිරස් රේඛා වෙන්න පුළුවන්. එතකොට ඒවා වෙනම ඒතන ආනත රේඛා වෙන්න පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී සිරස් අඳින රේඛාවක් විතරයි සිරස් රේඛාවක් වෙන්නේ. අපි ඒ බැලුවොත් එහෙම එතකොට මේ කොටස එතකොට අපි මේ කොටස වෙනකම් බැලුවොත් එහෙම එතකොට අපි මේ කොටස පොඩ්ඩක් ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. අපි සිරස් රේඛාව කියන කොටස ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. අපි සිරස් රේඛාව කියන කොටස අපි ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. අපි බැලුවොත් එහෙම මේ කොටස දූල පුතාලා ඇඳගෙන එතකොට මේ කුඩා බරක් කියන එක. එතකොට ඒක මේ නූලක ආධාරයෙන් එතකොට යම් ස්ථානයක එල්ලන්න කියන එක තමයි තියෙන්නේ. එම බර එතකොට නිශ්චල වුණාම නිශ්චල වුණාම නූල පිහිටන රේඛාවට සිරස් රේඛාවක් කියලා කියනවා කියන එක. එම බර නිශ්චල වූ විට නූල පිහිටන රේඛාව සිරස් රේඛාවක්. එතකොට අපිට ලියන්න පුළුවන් එතකොට මේ කොටස එතකොට කුඩා බරක් නූලක ආධාරයෙන් යම් ස්ථානයක එල්ලා එම බර නිශ්චල වූ විට නූල පිහිටන රේඛාව සිරස් රේඛාව කිය. දුර පුතාලට ඒ කොටස ලියා ගන්න පුළුවන්. එතකොට කුඩා බරක් අපි නූලක් ආධාරයෙන් එතකොට යම් ස්ථානයක එල්ලනවා කියන එක. එතකොට ඒ බර නිශ්චල වුණාම නූල පිහිටන රේඛාවට අපි කියනවා සිරස් රේඛාවක් කියලා. අපි බැලුවොත් එහෙම එතකොට මේ කොටස ලියාගෙන ඉවරුනහම අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. ලියාගත්තාම chat එකේ දාන්න පුළුවන් නම් chat එකේ දාන්න. එහෙම නැත්නම් කටින් කියන්න ලියාගෙන ඉවරයි කියලා. ලියාගෙන ඉවරයි සර්. හරි ඕකේ. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස අපි බැලුවොත් එහෙම එතකොට යම් තලයක සිරස් රේඛාවක් ඇත්නම් ඒකට සිරස් තලයක් කියලා කියනවා කියන එක. එතකොට මේ අවස්ථාවේදී එතකොට යම් තලයක සිරස් රේඛාවක් තියෙනවා නම් ඒකට සිරස් රේඛාවක් කියනවා.
එතකොට කියන එක එතකොට මෙතන දක්වලා තියෙනවා. මේ අවස්ථාව අපි දිහා ගන්න බලාපොරොත්තු වෙනවා. මේ අවස්ථාවේදී යම් තලයක සිරස් රේඛාවක් ඇත්නම් එය සිරස් තලයක් කියන. යම් තලයක එතකොට සිරස් රේඛාවක් තියෙනවා නම් ඒක සිරස් තලයක් වෙනවා කියන. මේක අනිත් පැත්ත. එතකොට ඒක වළංගු වෙන්නේ නැහැ. එතකොට මේ අවස්ථාවේදී යම් තලයක සිරස් රේඛාවක් තියෙනවා යම් තලයක් තියෙනවා ඒකේ සිරස් රේඛාවක් තියෙනෝ නම් ඒක එතකොට සිරස් තලයක් වෙනවා. නමුත් සිරස් තලයක තියෙන රේඛාවක් එතකොට ඒක එතකොට මේ අවස්ථාවේදී එතකොට තියෙන සිරස් රේඛාවක් වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න. එතකොට මේ අවස්ථාවේදී මේක එක පැත්තකටයි වළංගු වෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී යම් තලයක සිරස් රේඛාවක් තියෙනවා නම් එම තලය එතකොට සිරස් තලයක් කියන එක. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට යම් තලයක සිරස් රේඛාවක් ඇත්නම් එය සිරස් තලය කියන. යම් තලයක සිරස් රේඛාවක් ඇත්නම් එය සිරස් තලයක්. මේක ඊටාම වැදගත් කොටසක්. එතකොට මේ කොටස ඊටාම වැදගත් කොටසක්. මොකද මේකෙදි එක පැත්තකටයි මේක වළංගු වෙන්නේ. ඒක නිසා අපි මේ කොටස වැදගත් වෙනවා. තිරස් තලයක ඇති ඕනෙම රේඛාවක් තිරස් රේඛාවක් වද සිරස් තලයක ඇති ඕනෙම රේඛාවක් සිරස් රේඛාවක් නොවේ කියන එක ලියා ගන්න. එතකොට තිරස් තලයක තියෙන ඕනම රේඛාවකට අපි එතකොට තිරස් තලයක තියෙන ඕනම රේඛාවක් අපි තිරස් රේඛාවක් කියලා කතා කරා. නමුත් සිරස් තලයක තියෙන ඕනම රේඛාවක් අපි සිරස් රේඛාවක් කියලා කියන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට ඒ අවස්ථාවේ එතකොට ඒකේ තිරස් තලයක නම් තියෙන ඕනම රේඛාවක් එතකොට තිරස් රේඛාවක්. එතකොට සිරස් තලයක නම් එතකොට ඒක වළංගු වෙන්නේ නැහැ කියන එක තමයි දක්වලා තියෙන්නේ. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට ලක්ෂ දෙකක් එකම සිරස් රේඛාවේ පිහිටා ඇති විට එක් ලක්ෂයක් අනෙක් ලක්ෂයට සිරස්ව පිහිටන සිරස් උඩින් පිහිටා ඇත කියලා දක්වලා තියෙනවා. එතකොට ලක්ෂ දෙකක් එකම සිරස් රේඛාවේ පිහිටනවා නම් එක් ලක්ෂයක් අනෙක් ලක්ෂයට සිරස් උඩින් පිහිටලා තියෙනවා. එතකොට එක් ලක්ෂයක් අනෙක් ලක්ෂයට සිරස් උඩින් පිහිටනවා කියලා. මෙහිදී B ලක්ෂය A ලක්ෂයට සිරස්ව ඉහළින් පිහිටයි කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී B කියන ලක්ෂය A කියන ලක්ෂයට ඉහළින් සිරස්ව එතකොට ඉහළින් පිහිටනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. මෙහි B කියන ලක්ෂය එතකොට A කියන ලක්ෂයට එතකොට සිරස්ව ඉහළින් පිහිටනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. අපි මේ කොටස බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට සිරස් හා තිරස් පිහිටීම් කිහිපයක් හඳුනා ගනිමු කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට අපි බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී සිරස් හා තිරස් පිහිටීම් කිහිපයක් හඳුනා ගනිමු කියන එක තමයි දක්වලා තියෙන්නේ. එතකොට මේ අවස්ථාවේ එතකොට මෙතන මේ මේසයක් අපි ඩෙස් එකක් හරි කමන්නේ ඒක මතු පිට කියන තියෙන තලයට කියනවා තිරස් තලයක් කියලා. කකුලේ දාරය එතකොට ඒවා සිරස් රේඛා කියලා කියනවා. මේ ලීයේ දාරය එතකොට බැලුවොත් එහෙම ඒක තිරස් රේඛා වෙනවා. එතකොට අපිට මේ අවස්ථාවේදී එතකොට මෙතන මේසයක් ගත්තොත් එහෙම මේසයක මතු පිට එතකොට තිරස් තලයක් පිහිටලා තියෙන. එතකොට
මේසේ මාතු පිට එතකොට තිරස්ථලයක තමයි පිහිටලා තියෙන්නේ. ඊළඟට ඒවා කකුල් ඒවා සිරස් රේඛා වෙනවා. ඊළඟට ධාරය තිරස් රේඛාවක පිහිටලා තියෙයි කියන එක ධාරය තිරස්යයි කියනවා කියන එක. අපි ඒකට උදාහරණ කියලා ලියලා අපිට ඒක ලියා ගන්න පුළුවන්. එතකොට තිරස්සා සිරස්සා තිරස් පිහිටීම් කීපයක් හඳුනා ගනිමු කියන එතකොට තිරස්සා සිරස් පිහිටීම් කියන දුල පුතාලට ඕන ලියන්න පුළුවන්. එතකොට ඒකෙදී අපිට ලියන්න පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී එතකොට තිරස්සා සිරස්සා තිරස් පිහිටීම් කියන එක. එතකොට මෙතන එතකොට අපිට මේ මේසය එතකොට ඇඳලා ඒකේ මතු පිට තිරස් තලයක පිහිටලා තියෙයි කියලා කියන්න පුළුවන්. එතකොට මේසයක් ඇඳගත්තොත් එතකොට ඊළඟට මතු පිට තිරස්සයයි කියනවා කියලා. එතකොට මතු පිට තලය එතකොට තිරස් තලයක පිහිටනකොට මේකෙදී එතකොට තිරස්සය කියලා කියන්නේ තමයි දක්වලා තියෙන්නේ. ඊළඟට කකුල් කියන ඒවා සිරස්ව තියෙන්නේ. කකුල් කියන ඒවා සිරස්ව තියෙන්නේ. එතකොට ඒ වගේම එතකොට ධාරේ තිරස් රේඛාවක පිහිටලා තියෙන. එතකොට ධාරේ තිරස්සයයි කියනවා කියන එක දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට දුල පුතාලා එතකොට මේ අවස්ථාවේදී උදාහරණ කියලා ලියන්න පුළුවන් ඕන නම් එතකොට මේසය කියලා ලියනවා. මේ කොටස එතකොට මේස තලය. මේක දුල පුතාලා මේ කොටස ලියා ගන්න මේ තුන තියෙන කොටස. එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට මේක මේස තලය. එතකොට මේසේ එතකොට තියෙන්නේ මේසේ එතකොට මේසේ තලය කියන එක. එතකොට අපි ඒක මතු පිට තිරස් තලයක පිහිටලා තියෙන කියන කොටස අපි මෙතනදී කතා කරේ. මේස තලය එතකොට මතු පිට තිරස් තලයක පිහිටනවා කියන. ඊළඟට අපිට ලියන්න පුළුවන් මේස කකුලේ දාර සිරස් රේඛාවක කියලා. මේස කකුලේ දාර සිරස් රේඛාවක කියලා ලියන්න පුළුවන්. මේස කකුලේ දාරය එතකොට සිරස් රේඛාවක කියලා අපිට ලියන්න පුළුවන්. එතකොට අපි මේ ටික එතකොට ඇති උදාහරණ වලට අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙන දුර පුතල් ලියාගෙන ඉවර නම් එතකොට මේසෙ එතකොට මේසෙ තලය එතකොට අපිට ඒක තිරස් රේඛා තිරස් තලයක් කියලා කියන්න පුළුවන්. එතකොට ඒකේ රේඛාවක් තියෙනවා නම් ඒක තිරස් රේඛාවක් වෙනවා කියලා. ඊළඟට මේසෙ කකුල් ඒවා සිරස් තලයක තියෙන සිරස් රේඛාවක් කියන එක තමයි අපි කතා කරන්නේ. දුල පුතාලේ කොටස ලියාගෙන ඉවර ඇති කියලා හිතනවා. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙන. එතකොට මෙතන එතකොට කීපයක් උදාහරණ දක්වලා තියෙනවා.
සිවිලිම බිත්තිය ගෙබීම කියන එතකොට ඒ කොටස් බැලුවොත් එහෙම මේ බිත්තිය ඒ වගේම දොර කියන එක ඒක තියෙන්නේ මොකද සිරස්තලයක බිත්තිය එතකොට බිත්තිය සහ දොර කියන එක එතකොට ඒක සිරස්තලයක තියෙනවා සීලිමයි ගෙබීමයි කියන එක එතකොට කොයිද තියෙන්නේ තිරස්තලයක එතකොට බිත්තියයි දොරයි කියන එක එතකොට සිරස්තලයක තියෙන. එතකොට ගෙබීමයි සිවිලිමයි කියන එක. එතකොට ගෙබීමයි සිවිලිමයි කියන එක එතකොට තිරස්තලයක තියෙයි කියන එක. අපි බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස තලයක තිරස් බව දැන ගැනීමට ස්ප්‍රීතු ලෙවලය භාවිතා කරනවා කියලා දක්වනවා. වායු එතකොට මේ අවස්ථාවේදී එතකොට මේක මේ දක්වලා තියෙන්නේ ඒක එතකොට මේ ලෙවලය ඒක එතකොට ලෙවලය කියන එක තමයි මෙතන දක්වලා තියෙන්නේ. එතකොට ඒක හරි මැද එතකොට වායු බුබුලක් තියෙයි කියලා එතකොට ඒක අපි භාවිතා කරාම අපිට හරි මැද එතකොට ඒකේ අවස්ථාවේදී එතකොට මේකෙදී ඒක තිරස්ද සිරස්ද කියලා හරියටම අපිට ඒක දැනගන්න පුළුවන් කියලා. එතකොට තලයක තිරස් බව දැන ගැනීමට ස්පීතු ලෙවලය භාවිත කරයි කියන එක අපි ලියා ගන්න එක වැදගත්. එතකොට තලයක එතකොට තිරස් බව එතකොට අපිට මනින්න ඉතාම වැදගත් වෙනවා මේ අවස්ථාවේදී මේ ස්පීතු ලෙවලය කියන එක. එතකොට මේ අවස්ථාවේදී හරියටම ඒක තිරස් වුණොත් එහෙම හරියට මේක තිරස් වුණොත් එහෙම මොකද වෙන්නේ වායු බුබුලු කියන එක හරි මැදට එනවා. හරියට මේක එතකොට ඒක ඒ ස්පීතු ලෙවලය කියන එක ස්පීතු ලෙවලය කියන එක හරියටම තිරස් වුණොත් මොකද වෙන්නේ වායු බුබුලු එතකොට හරි මැදට එනවා කියන එක. එතකොට අපි ලියාගත්ත එතකොට තලයක තිරස් බව දැනගන්න ස්පීතු ලෙවලය කියන එක ස්පීතු ලෙවලය කියන එක ඒක එතකොට මේ තලයක තිරස් බව දැනගන්න අපි භාවිතා කරනවා කියන එක තමයි කතා කරේ. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට එසේම සිරස් පිහිටීම හඳුනා ගැනීමට ළඹය භාවිත කරයි. දුල පුතාල එකක් ලියා ගන්න. එතකොට සිරස් පිහිටීම් හඳුනා ගැනීමට ළඹය භාවිත කරයි. සිරස් පිහිටීම් හඳුන ගන්න ළඹය කියන එක භාවිතා කරනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. සිරස් පිහිටීම් හඳුනා ගැනීමට ළඹය භාවිත කරයි. ලියාගෙන ඉවරයි. හරි ඕකේ බොහොම ස්තුතියි මේ සමා වෙන මම පොඩ්ඩක් ඉක්මනට මේක කරා. එතකොට මේ අවස්ථාවේදී එතකොට සිරස් පිහිටීම් මේ අවස්ථාවේදී එතකොට සිරස් පිහිටීම් හඳුන ගන්න එතකොට ළඹය භාවිතා කරනවා කියන එක තමයි අපි මෙතෙන්දී ලියාගත්තේ. එතකොට අපි එතකොට එතනින් පන්තිය අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ඊළඟ දවසේ ඉතුරු ටික කතා කරන්න බලාපොරොත්තු වෙන. එතකොට අපි මෙතනින් අදට පන්තිය මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් දුර පුතාලට අහන්න පුළුවන්. අපි පන්තිය මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. නැත්නම් අපි අදට පන්තිය මෙතනින් අවසන් කරනවා. දුර පුතාලට සුබ රාත්‍රියක්.